රුපියල් ලක්ෂයක් දීලා ඔයාගේ වාහනේ වෙන් කරගෙන ගෙදරටම වාහනේ පහුවදාට ගෙන්න ගන්න ඕන නම් මේ වීඩියෝ එක සේව් කරලා තියාගන්න. මේ ආර් ලංකා Suzuki Swift එක සුපිරි බඩුවක්. මේ වගේ බඩු වෙන කොහෙවත් නෑ. ආර්ය ලංකා එකේ විතරයි තියෙන්නේ. සුපිරි කලර්ස් රේන්ජ් එකක් තියෙනවා. හැමදාම හැමෝම ආස යුනික් කලර් එකක් පාවිච්චි කරන්න. ඒ යුනික් කලර් එක මෙතනට ආවොත් හොයාගන්න පුළුවන්. ආර්ය ලංකා එකේ වෙනස මෙන්න මේ වගේ යුනික් වාහන කලෙක්ෂන් එකක් බැලලා තියෙනවා. උණු උණුවෙන් Suzuki Swift එකේ ඉඳලා පවුල පිටින් යන්න පුළුවන් වෑන් එක දක්වා ගන්න එන්න ආර්ය ලංකා. මං මේ කියන්නේ බොරුවක් නම්, මං මේ කියන්නේ කරන්නේ වංචාවක් නම් ඕගොල්ලන්ට ඇවිල්ලා බලන්න පුළුවන්. මෙතනට ආවට පස්සේ වාහනේට නැගලා පැනලා ඕනනම් දුවලා බලලා ඕන දෙයක් කරන්න දෙනවා. අතපත ගාන්න දෙනවා. කවුරුත් ඇවිල්ලා කෑ ගහන්නේ නෑ. ඇයි අල්ලන්නේ? මොකද්ද කරන්නේ? හොරකමට දාවේ? කවුරුත් අහන්නේ නෑ. නිදහසේ ඩුබායි ගියා වගේ. නිදහසේ USS auction එකට ගියා වගේ ස්ටර්ලින් වොරන්ටියත් එක්ක අතට ගැලපෙන හිතට හරියන ස්ටර්ලින් වොරන්ටියත් එක්ක ඔයාගේ වාහනේ මිලදී ගන්න. Look at the range guys. Arya Lanka. Van මෙහෙ විතරයි තියෙන්නේ මේ වෑන් එක. Come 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 come. දැන් මෙන්න මේ වෑන් එක මෙහෙ විතරයි තියෙන්නේ. කොහුවලත් මෙහෙ විතරයි තියෙන්නේ. මෙන්න මේ වෑන් එක ගන්න ඕන නම් මේ ෆ්ලැට් රූෆ් වෑන් එක, අලුතෙන්ම ආපු ෆ්ලැට් රූෆ් වෑන් එක, සර්ටිෆිකේට් ඔෆ් ඉන්ස්පෙක්ෂන් Toyota. මං හිතන්නේ කම්පැනියටවත් නෑ මේ වගේ භාණ්ඩ. සමහරක් කම්පැනි වල වාහන ගෙන්නන්නේ ඉන්දුනීසියාවෙන්. හැබැයි මෙහෙ ජපානයෙන්. කම්පැනි එකටත් වඩා හොඳ එක මෙහෙ තියෙනවා. ඇයි ආර්ය ලංකා විශේෂ? ආර්ය ලංකා හදවතට කතා කරපු නිසා. මේක Nissan Dayz. ඒ වගේම මේක මග බලාගෙන ඉන්නවා ජනාධිපති වර්ෂන් Range Rover. ඔයත් ජනාධිපති කෙනෙක් වෙන්න ආසද? ආසද? මේක තමයි හොඳම වණ්ඩිය, ජනාධිපති වර්ෂන් Range Rover. පොඩි මිනිස්සු, අපි වගේ පොඩි මිනිස්සු පදින පොඩි මිනිහගේ වාහන වගේම ලොකු මිනිහට යක්කු පදින වාහනක් තියෙනවා මෙතන. මෙන්න සුපිරි Land Cruiser, මෙන්න සුපිරි LC300, මෙන්න සුපිරි Benz, මෙන්න සුපිරි Peugeot. ලංකාවට මේකයි. මේක දැන් වග බලාගෙන ඉන්නවා අයිතිකාරයා එනකන්. අයිතිකාරයා කිව්ව වචනයක් දුන්න එනවා කියලා. හැබැයි පොල්ලක් තිබ්බා. එයා ආවේ නෑ. මෙන්න චාන්ස් එක ඔයාට. ලංකාවට මේකයි. මිලදී ගන්න එන්න ආර්ය ලංකා. රූක්ස් රූමි. මෙන්න මේ ජපන් ඇල්ටෝ එක පොඩි මිනිහාගේ වාහන එන්න මෙතනට ගන්න. රුපියල් ලක්ෂ එකහමාරක් එකයි විස්සක් වගේ ගාණක් දීලා ඔයාට ඕන නම් ඔයාට අවශ්‍ය එක වෙන් කරගන්න පුළුවන්. එතනින් එහාට ගිහිල්ලා මෙතනට වාහනේ පරිස්සමට ආවට පස්සේ කෝල් එකක් දෙන්න එපා. මෙතනට එන්න වාහනේ තෝරගන්න මෙතනට එන්න. කෝල් කරාම හරි කරදරයි. කෝල් එකෙන් කියන්නේ නැති දේවල් ගොඩක් මෙතනට ආවට පස්සේ දැනගන්න පුළුවන්. හැමෝම කෝල් කරනවා, හැමෝම කරදර කරනවා. කෝල් වලින් අහන කට්ටිය දුකෙන් ඉන්නවා. හැබැයි මෙතනට එන කෙනා හිතා ගන්න බැරි, අදාහ ගන්න බැරි ලොකු ගාණක් අඩු කරගෙන වාහනේ ගෙදර අරන් යනවා. එක යායට වයි වර්ණ වාහන රැසක් තියෙනවා. සමහරක් වාහන දැනටමත් කට්ටිය අරගෙන ඉවරයි. අරන් යන්න එනවා කියලා තියෙන්නේ. සමහරක් වාහන මෙන්න මේ බලන්න. Look at this. මේ බලන්න, මේ බලන්න, මේ බලන්න. මෙන්න මේ රෙඩ් කලර් බෙන්ස් එක ඔබ එනතුරු බලන් ඉන්නවා. කොහෙවත් නැති ගානකට ජපානයෙන් ආනයනය කරලා ඔයාටත් හොඳ ඩිස්කවුන්ට් එකක් ලැබෙනවා. ඒ ඩිස්කවුන්ට් එකේ වටිනාකම කියලා නිම කරන්න බෑ. මෙතනට ඇවිල්ලා බොසත් එක්ක කතා කරන්න, බොසා ගාන අඩු කරනවා සත්තයි. මගේ නම කිව්වොත් තවත් අඩු කරනවා. සත්තයි විශ්වාස කරලා තියාගන්න. එහෙ බැලුවත් වාහන, මෙහෙ බැලුවත් වාහන, වණ්ඩි වණ්ඩි වණ්ඩි, උණුම උණු වණ්ඩි වණ්ඩි වණ්ඩි. ආර්ය ලංකා එකට ඇවිල්ලා මේ වණ්ඩි ඔයාගේ කරගෙන ගෙදර යද්දි කාටද ආඩම්බර? ඔයාගේ අම්මටයි තාත්තටයි ආඩම්බරයක් වෙන්න ආර්ය ලංකා එකට ඇවිල්ලා ආර්ය ලංකා වාහනේ ගෙදරට අරන් යන්න. ආර්ය ලංකා බිම්මහල, අර තියෙන ආර්ය ලංකා උඩුමහල, උඩුමහලවල තියෙනවා තුන හතරක්. ඒකේ තියෙනවා රේස් යායක්, ඒකේ තියෙනවා පොඩි හැම යායක්. මේ ඉන්නේ මගේ හිතගත්ත මන මාලි රත්තරන් දේවි. රත්තරන් දේවිට ආදරේ නම් එන්න ආර්ය ලංකා. ෆ්‍රෙෂ් බඩු. මේක සෝල් කිලෝමීටර් 48,325ක් දුවපු මෙන්න මේ වණ්ඩිය සෝල්ඩ් අවුට්. ආවත් කරන්න දෙයක් නෑ. හැබැයි තියෙනවා තව වණ්ඩි ගොඩක්. දැන් මෙන්න මේ වාහන සියල්ලම, වැගන් ආර් සියල්ලම, පොඩි හමර් සියල්ලම එන්න උඩට එන්න. මෙන්න ට්‍රෆ්ට් එක, ට්‍රෆ්ට් එක තමයි සුපිරිම පොඩි හමර් එක. මෙන්න මේ ට්‍රෆ්ට් එක ඔයාගේ ජීවිතේ වෙනස් කරાવી. පොඩි හමර් එකක් ගැම්මෙන් පදින්න, ලොකු හමර් ගන්න කලින් පොඩි හමර් ගන්න. මේක තමයි සුපිරිම කලර් එක. මේක තමයි සුපිරිම වණ්ඩිය. පොඩි හමර්.. මේ ඇවිල්ලා Toyota Ruby සුපිරි වණ්ඩිය. පවුල පිටින් යන්න පුළුවන් වණ්ඩිය. හොඳට පාවිච්චි කරන්න. පට්ට ගහන්න පුළුවන්. ජපානයෙන් ගෙනල්ලා හම්බන්තොටින් බාපු සුපිරි වණ්ඩි. හෙල්ලිලා සීරීමක්වත් වෙලා නෑ. කිසිම අඩත්තේට්ටමක් වෙලා නෑ. අරන් එද්දි කවුරුත් අක්කි ටොක්කි දාලා නෑ. මේ වණ්ඩි ටික පරිස්සමට දිලිසි දිලිසි තියෙනවා. එන්න ආර්ය ලංකා වාහන කලාවේ මහගෙදර කොහුවල ආයෙත් හම්බෙමු අලුත් නැව ආවම. Dime lo que quieres.